සමහර ගෑනු ළමයි හිටියා බඹසර දැක ගන්න අමාරු. විශේෂයෙන්ම මේ නරක චිත්‍රපටි බලන්න පුරුදු වෙලා නැත්තම්, එහෙම නැත්තම් කියනවා නම් අපිට තේරෙන්නේ නැහැ ඒක කියන්න මේ වලත් ඒවා. මේ නිසා මේ චරිතي අපවිත්‍ර කරගන්නවා. තමන් ස්වයං දූෂණය කරගන්නවා. මේ නිසා මේ තමන් ස්වයං දූෂණය වීම වළක්ව ගන්න එක ගෑනු දරුවෙක් අඬ අඬා යසෝදරා සෑයට කීවා. අනේ යසෝදරා රහත් උත්තමාවියන් වහන්සේ, අනේ රාහුල මාතා භික්ෂුණීන් වහන්සේ මට පිහිට වන සේක්වා කියලා. ඈ එදා තෙරුවන් සරණ ගිහින් සරණ ගියා. ඇගේ සීලේ ශක්තිමත් වුණා. බලන්න, පිදිය යුත්තන් පිදීම, ගරු කළ යුත්තන් ගරු කිරීම. දැන් ඒ යසෝදරා සෑය අභියසට ගොහින් යසෝදරා සෑය දෙස බලා එවන් පතිදම් රැකි, එවන් සිල් ගුණ දම් රැකි, එවන් මිහිරි පෙමක්, එවන් සැමියාට එවන් ආදරය දැක්වූ සැමියා බඹසර රකිද්දි තමාද බඹසර රැකි, එවන් උදාර චරිතයකට ගරු සත්කාර දක්වද්දී විපාක නොලැබී තියෙයිද? ආන්න ඒකයි කීවේ. සියලු ගුණ ධර්මයන්ගේ ආරම්භය පිදිය යුත්තන් පිදීම. ඒ නිසා බොහෝ දෙනා ඒ උඩුපිල අනගාරිකා අසපුවෙහි වැඩ සිටින යසෝදරා සෑ රජුන් බැති සිතින්, සෙනෙහබර සිතින් ඒ යසෝදරාවගේ රාහුල මාතාවගේ මහා ගුණ කඳ ගැන සිත සිතා වන්දනා කරත්වා. පින්වත්නි, අපේ දෑසට පේන්නේ බොහොම ටිකයි. හැබැයි අපිට හිතට ගොඩක් පේනවා. දැන් ඇස් ඇරලා ආකාශය බලන්න, ආකාශය සීමා සහිතව පේන්නේ. ඇස් ඇර පොළොව බලන්න, පොළොව සීමා සහිතව පේන්නේ. ඇස් ඇර මුහුද බලන්න, මුහුද සීමා සහිතව පේන්නේ. නොපෙනෙන ප්‍රදේශය විශාලයි. ඒ වගේ තමයි අපිට මේ උත්තමයන් ගැන හිතන ප්‍රමාණය බොහොම සීමිතයි. රාහුල මාතාවන් ගැන අපි බොහොම සීමිතයි. රාහුල මාතාන්ගේ ජීවිත කතාව ජාතක කතා කියවද්දී මුණ ගැහෙනවා, අපදාන පාළියේදී මුණ ගැහෙනවා. ඒ බොහොම ස්වල්පයයි. හැබැයි මං කිව්වේ අර වී පොඩ්ඩක් හම්බ වෙලා වගා කරගන්නවා වගේ. එතුමියගේ ගුණ ස්මරණය කර කර විශේෂයෙන්ම ගෑනු දරුවන් වන්දනා කිරීමෙන් බොහෝ පින් කරගන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා ඔය සෑ වඳිනකොට ඊළඟට තව දෙයක් කරන්න. මේ සෑ වන්දනා කරද්දී මතක තියාගන්නට ඉල්ලන්න එපා. දේවාලයක් නෙමෙයි. සෑය ගාවට ගොහින් මල් පුදා ලාමක දේ ඉල්ලන්න එපා. ඉල්ලලා වැඩ වරද්ද ගන්නට එපා. දේවාලයක් නෙමෙයි. සමහර බොළඳ ගෑනු ළමයි පිරිමි ළමයි සෑ වැඳලා අනේ ලබන ආත්මෙත් අපිට එකතු වෙන්න ලැබේවා කියලා මල් පුදනවා. එච්චර මෝඩ මොට්ටල ළමයින්ට නම් තමන්ටම ශාපයක් කරගන්නවා ජීවිතේ. ඒ වගේ මෝඩකම් නම් කරන්න එපා. සෑයක් වදින්න ඕනේ ඒ සෑයේ ඇතුළාන්තයේ මහා ගුණස්කන්ධය මෙනෙහි කිරීමට මිසක් දේවාලෙකින් ඉල්ලනවා වගේ පවුල් පන්සල් වලට ඉල්ලීම නෙමෙයි. ඒ වගේ ලාමක දේවල් නම් කරගන්න නැතුව ඒ සෑ වන්දනාවෙන් බොහෝ පින් රැස් කර ගනිත්වා..